මේ තියෙන්නේ හදිසියේ මට මේන්ටෙනන්ස් වලට ඉන්ස්පෙක්ෂන්ස් එන්න ලැබිච්ච අවස්ථාවක්. මේ කස්ටමර්ගේ සිස්ටම් එක හයි කරලා අවුරුදු 5ක් වගේ වෙනවා. මේ සිස්ටම් එක අවුරුදු 5න් පස්සේ තාම වොෂ් කරලා නැහැ. right. ඔයාලට පේනවා මේ පැනල්ස් ඩිස්කලර් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මේ ගස් නිසා ෂේඩින් වැති තැන්වල ඔයාලට පේනවා ඩිස්කලරේෂන් එක ගොඩක් වැඩි. සොයිලින් එක very high. පැනල්ස් කළු වෙලා තියෙනවා. මේ වගේ පැනල්ස් කළු වෙලා දීර්ඝ කාලීන මෙතන තියෙන බර්ඩ් ෆ්ලූ කුරුල්ලෝ ජරා කරපුවා දීර්ඝ කාලීනව මේවා වොෂ් කරන්නේ නැතුව මේ විදිහටම පැවතුනොත් වෙන්නේ මේ තැන්වල මේ පැනල්ස් ඩීග්‍රේඩ් වෙනවා හොට් ස්පොට්ස් ඇතිවීම නිසා. මේ නිසා තමයි ගොඩක්ම මේ සෝලර් සිස්ටම්ස් මේන්ටනන්ස් නොකිරීම නිසා සිස්ටම්ස් වල ප්‍රොඩක්ෂන්ස් අඩු වෙන්නේ.